ගිනි අම්මූ මද්දානේ සිත ගී සිසිලෙන් දහවාලන සුභාවිත ගීතය. සප්තස්වරය සොයා ආදරණීය ගැයුම්වලට ඉඩහසර වෙන් කරන සුභාවිත ගීතයට අදත් සුපුරුදු විදිහට අනුග්‍රාහක දායකත්වය සංවර්ධන ලොතරැයි මණ්ඩලය. වායන හිරුමින් විශ්වාස ශනිදා සතියේ දින හතේම කෝටිපතියන් බිහි කරයි. ශනිදා සංවර්ධන ලොතරැයි මණ්ඩලයෙන් වායන හිරුමින් විශ්වාස ශනිදා සතියේ දින හතේම කෝටිපතියන් බිහි කරයි. ශනිදා සංවර්ධන ලොතරැයි මණ්ඩලයෙන් වායන හිරුමින් විශ්වාසවන්ත ශනිදා වාසනාව සංවර්ධන ලොතරැයි රටේ සංවර්ධනය වෙනුවෙන් ඔබට තෙලින කරන සුවිශේෂී ලොතරැයියක්. ඉතින් මේ සංවර්ධනය වගේම තමයි අපි ජාතික ගුවන් විදුලියේ හැමදාමත් යෞවනත්වය වගේම තමයි අපේ ප්‍රවීණ කලාකරුවන්ගේ ඇසුර තුළ හෙට දිනේ ලාංකීය සංගීත ක්ෂේත්‍රයේ දික් විජය කරමින් සංවර්ධනය කරන අක්මුල් හොයාගෙන යන ගමනක තමයි ස්වභාවිත ගීතය අද අපි නැවතලා ඉන්නේ. අනිවාර්යයෙන්ම සංවර්ධන ලොතරැයි මණ්ඩලයේ ඔබට වසර ගණනාවක් ඔබේ විශ්වාසය දිනාගෙන ඉන්න වගේම ජාතික ගුවන් විදුලියත් වසර 96කට අධික කාලයක් ඔබේ ජන මනස තුළ ඔබේ සරල ගීතය තුළ ඔබේ ස්වභාවිත ගීතය තුළ රැඳිලා ඉන්න පුළුවන්කමක් ලැබුණා කියලා බොහොම ආදරෙන් මතක් කරන්න ඕනේ. විශ්වාසවන්ත ආයතන දෙකක් එකතු වෙලා ඉන්නේ. ඒ නිසාමයි මෙවර ස්වභාවිත ගීතය අද දවසේදීත් ඒ රස මිහිර සමග ඔබට අපි තින්න කරන්න සූදානම්. අපි කියනවනේ විශ්වාසා පරමාඥා ඥාතිය කියලා, හොඳම ඥාතිය තමයි විශ්වාසයේ. විශ්වාසය රැක ගනිමින් අදත් ස්වභාවිත ගීතය අපිට ඔබට තිලන කරන්නේ ජාතික ලොතරැයි මණ්ඩලය. ඉතින් මේ විශ්වාසයත් එක්කම ලාංකීය සංගීත ක්ෂේත්‍රයේ විශ්වසනීය ලකුණක් හොයාගෙන යද්දී අපිට වික්ටර් රත්නායක කියන ප්‍රවීණ කලාකරුවන්ගේ නාමය අමතක කරන්න බෑ. අද ස්වභාවිත ගීතය හැඩගන්වන්න ඒ ප්‍රවීණ ගායන ශිල්පී ප්‍රවීණ සංගීතවේදී වික්ටර් රත්නායකයන්ගේ ආදරණීය දියණිය ආරාධිත ගායන ශිල්පිනි මංජුලා රත්නායකට අපි ස්වභාවිත ගීතයේ ආරම්භමේ ආරාධනා කරන්න සූදානම්. අයිබෝන් සුභ දහවලක්. අයිබෝන්. ඉතින් කොහොමද මේ දවස්වල ජීවිතේ? ජීවිතේ ඉතින් සරලව ගෙවෙනවා. ඔබ දැන් ප්‍රවීණ කලාකරුවෙක්ගේ දියණියක් විදිහට ගුවන් විදුලියට මුලින්ම පාතබපු අතීතයේ ටිකක් මතකයට එනවා ඇති. මං හිතන්නේ පුංචිම සන්දේ ඉඳන් ගුවන් විදුලිය ඇසුර ඔබට තියෙන්නේ නැති කියලා විශ්වාසය තියෙනවා. අපිට මේ මතකේ පොඩ්ඩක් මතක් කරන්නව නම් ගොඩක් හොඳයි. ඉස්කෝලේ යන කාලේ වැඩසටහන් කීපයකට සහභාගි වුණා ගුවන් විදුලි සංස්ථාවේ. ඊට පස්සේ මම සරලකී මේ වැඩසටහන් ගීපයකටම ගීත ගායනා කරා. ගීත හතරක් වගේ ගායනා කළ තිනව සරලකි. ඉතින් ඒ අවස්ථාවල ආව මිසක් ඉතින් ඊට පස්සේ එන්න බැරි වුණා. හොඳයි, අපිට මතකයක් අලුත් කරගන්න පුළුවන්කම ලැබෙයිද? අනිවාර්යයෙන්ම නේද. සරලකි හතරක් ගුවන් විදුලිය වෙනුවෙන් ගායනා කරලා තියෙනවා නම් ඒ එක ගීතයක පුංචි කොටසක් හරි අපිට කියන්න පුළුවන් නම් බොහොම වටිනවා. අපි කියමුද? කියමු, පොඩි කොටසක් කියන්න. Pini kandulak unu sumadenila Ruk attana malhine henava Ahinsakava ediha bala Tani vennamma Apeta porutupim sihina lokaye තනිවෙන්නම්මා අපට පුරුදු පෙම් ලෝකයේ කියලා. ඇය ගයන්න අද තෝරගෙන තියෙනෙත් අපි ඈතට පානගලා තනිවෙන කතන්දරයක් ගැන තමයි. එකට එකට සමාන වෙනවා හුඟක් තැන්වලදී. අපි කතා කරමු ඒ ගැනත්. ඇයි මේ තාත්තගේ ගී ගොන්න අතර මේ ගීතයට ඔච්චරම කැමති? මම ඇත්තටම ගොඩක්ම කැමති ගීතයක් මේ තාත්තගේ. අද තෝරගත්ත ඉතින් ඇත්තටම කැමැත්ත නිසා මිසක් ඉතින් වෙනමුත් විශේෂ හේතුවක් නැහැ. තාත්තගේ දියණියක් වීම පිළිබඳව, ඒ ආදරණීය මහා ගාන්ධාර්වයාගේ දියණියක් වීම පිළිබඳව ඔබ තුළ හිත තුළ තියෙන ආඩම්බරය වචනයෙන් හරි කියන්න හොඳ වෙලාවක්. ඇත්තටම ඉතින් ලොකෝ භාග්‍යයක් මට ඒක, මේ තාත්තා ඒ වගේ කෙනෙක්ගේ දරුවෙක් වෙච්ච එක.
ගොඩක් ඉතින් ආඩම්බරයි. හොඳයි, ඒ සතුට ඒ සියල්ලම අපේ හිතේ තියාගෙන ඒ සියල්ලම එක සූදානම් වෙන්නේ ගීතයට අපි ඉදහස්වර වෙන් කරන්න. ගීතය පිළිබඳව මතක් කරනකොට ගීතයේ පද රචනය පිළිබඳව අනිවාර්යයෙන්ම මතක් කරන්නට, මෙවන් ලස්සන ගීතයක් නිර්මාණය කරන්න මහාචාර්ය සුනිල් ආරියරත් මහත්මයාගේ පද සංකල්පනාවකට ගීතයේ මුල් ගායනය සහ සංගීත නිර්මාණය ආචාර්ය වික්ටර් රත්නායක මහත්මයා තමයි සිදු කරලා තියෙන්නේ. එනිසා අද සුභාවිත ගීතයේ පළමු ගැයුමට අපි ආරාධනා කරමු ආරාධිත ගායන ශිල්පිනි මංජුලා රත්නායක සුභාවිත ගීතය සමග. වසන්ත මල්ගමුවක නොවේ ගී මල්ගමුවක අප හැමදාමත් අතරමං කරන ප්‍රවීණ ගායන ශිල්පී වික්ටර් රත්නායකයන්ගේ ආදරණීය දියණිය ආරාධිත ගායන ශිල්පිනී මංජුලා රත්නායක ස්තුති අද ස්වභාවිත ගීතය හැඩ කරන්න අපිත් එක්ක එකතු වුණාට. හොඳයි, ඒ ස්තුතියත් එක්ක මතක් කරන්නට උනේ අපිට අනුග්‍රහක දායකත්වය සපයන සංවර්ධන ලොතරැයි මණ්ඩලය පිළිබඳව අපි ඕන් පිළිවදෝ දැන් මතක් කරගනිමු. වායන හිරුමෙන් විශ්වාස ශනිදා සතියේ දින හතේම කෝටිපතියන් බිහි කරයි ශනිදා සංවර්ධන ලොතරැයි මණ්ඩලයෙන්.
සංවර්ධන ලොතරැයි මණ්ඩලයේ සාදර සමාදර අනුග්‍රහයෙන් සුභාවිත ගීතය අද පරපුරේ දක්ෂතාවයන් හෙට පරපුරට තිළිඳ කරමින් ඔවුන්ගේ දක්ෂතාවයන් ජාතික තලයේ යෙගීමට ලක් කරන සුභාවිත ගීතය හැඩ කරන්නට මීළඟට අපේ ගෞරවනීය ආරාධනය සරලගේ ගායන ශිල්පී නෙල්සන් සමරතුංග ඔබටයි. අයිබෝන් සුබදාවල ප්‍රාර්ථනා කරනවා. නෙල්සන් මහත්මයා, දැන් එකපාරටම ඉස්සරහන්නේ අපි බලාපොරොත්තු වෙන්නේ පිටිපස්සෙන් අපේ ඔකේස්ට්‍රා එක පැත්තෙන්ම ඇවිල්ලා වෙලා මේ අපේ මේ අද නායකතුමා වාදක මණ්ඩල නායකතුමා ප්‍රශ්න වාගයක් අහන්න කිව්වා. හැබැයි මම ඒ ප්‍රශ්න අහන්න බය වෙන්න එපා. ඒ නිසා අයිබෝන් නෙල්සන් අයියේ, අයිබෝන් කොහොමද ඉතින් ජීවිතේ මේ දවස්වල? ජීවිතේ මාරු මාරුනේ. අන්න ඒක ඒ වචනෙන් අහන්න ලැබිච්ච එකම හොඳයි. මොකද මේ දවස්වල වැඩි ප්‍රහන්න නැති දෙයක්. ඒක තමයි සාමාන්‍යයෙන් අටලෝ දහමට කම්පා නොවන චරිතයක්. ඒ කියන්නේ ජීවිතේ මාරු කියලා මේ දවස්වල කියන එක ලොකු මාරු කතාවක් ඒක නේද? ඉතින් කොහොමද සංගීතයේ ඔබේ දැන් අපේ ගුවන් විදුලිය තුල නම් අපිට නිතර ඇස ගැටෙන චරිතයක් ඔබ වාද්‍ය වේදිකාවක් විදිහට අපිට හමුවන්නේ. ගායන ශාස්ත්‍රයේ ඔබේ හැකියාව කොහොමද? මම සරලගී ගායකෙක්. මම ඉස්කෝලේ යන කාලේ මෙල්බන් ගුවන් තොටුල්ලේ මෙතන සින්දු කිව්වා. ඒ මතකයන් හැම දෙයක්ම හිත ඇතුලේ තියාගෙන තමයි අද දවසේදීත් ඔන්න සුභාවිත ගීතය වෙනුවෙන් මෙවර ඇවිල්ලා තියෙන්නේ. එනිසා මේ ඒ මතකය අලුත් කරගන්නත් ඕනේ. මේ අපිත් එක්ක එකතු වෙලා ඉන්නේ දැන් වසර ගණනාවක් පුරා. කොහොමද මේ අද දවසේදීත් මෙහෙම ගීතයක් ගායනා කරන්න අවස්ථාවක් ලැබෙනකොට? මේ විල්බට් ඇන්තනි මාත්‍යලා ගෙදර මම පාටියකට ගියා. ගියලාවේ මට කිව්වා මේ සින්දුව කියන්නේ, ඒ කියන්නේ ගම්මුදාව යන කාලේ. කමල් නැහැ ඇව්වා කිව්වටනේ. කිසි ප්‍රශ්නයක් නැහැ. ගුවන් විදුලිය එහෙම තහංචි නැහැ, බාධක නැහැ. ගම්මුදාව යන කාලේ විල්බට්ට යනකොට මම විල්බට්ට ඇන්තෙනේක සින්දුවක් කියන ස්ටේජ් එකේ. එයා කිව්වා මල්ලි ඔයා මගේ සින්දු කියන්න කියලා. ඒ දවසේ ඒක නිසාම තෝරගත්ත මේ ගීතය. ඔව්, එයාගේ නෝනා මට ප්‍රොමිෂන් එකක් දුන්නා විල්බට්ටගේ සින්දු මේ කියන්න කියලා. දැන් විල්බර්ට් ඇන්තනි ගායන ශිල්පියාගේ ගීත රාශියක් තියෙනවා. ඒ අතරතුර අපේ උදාගී වැඩසටහන් තුළ මේ ගීතේ හරි ජනප්‍රියයි. ඇයි මේ ගීතයම තෝරගන්න හේතුව උනේ? මේක ලව් ස්ටෝරියක් නෙමෙයිනේ. ඒ කියන්නේ ඒ තරම්ම ඔබට ලව් ස්ටෝරි කියන එක නිකන් වහ කදුරු වගේද? ඒ කියන්නේ ඒක ඇහෙන්නත් හරි නෑ වගේද? නෑ. ඉස්සර ඒක ඇහුනට ගැටලුවක් නෙමෙයි නේද? දැනුත් ලව් ස්ටෝරියෙන් තමයි මේක මේ ජීවත් වෙන්නේ. ආදරෙත් එක්ක ජීවත් වෙන්න ඕනේ. ඔව් ඔව්. ඒ ආදරෙත් එක්ක ජීවත් වෙන සදා ආදරණීය චරිතයක් වුණු ගුවන් විදුලිය අපේ ආදරණීය ගායන ශිල්පියාට අපි ආරාධනා කරනවා. තලංගම ප්‍රේමදාසලේ යුගීතේ රෝහණ විරසිංහ මහත්මයාගේ සංගීතය මෙසුව එදා ප්‍රවීණ ගායන ශිල්පී විල්බර්ට් ඇන්තනි මහත්මයාගේ යුගීතය අද ස්වභාවිත ගීතේ ගායන්නට සරලගේ ගායන ශිල්පී නෙල්සන් සමරතුංග. ලස්සන දුටු විට පාවි හදවත මනමෝන ගංගාවේ ඉරුපායන සුන්දර මෝතක මාතින ශ්‍රී ලංකාවේ ලස්සන දුටු විට පාවි හදවත මනමෝන ගංගාවේ ගත සරසාගෙන නව දිනකට සරසෙනවා ප්‍රීති ප්‍රමෝදෙන් මුළු දිනකට පිටිගෙනවා පාය එන සුන්දර ලෝකෙට මාතුළු ශ්‍රී ලංකාවේ ලස්සන දුටු විට පාවි හදවත මනමෝන ගංගාවේ
ಸ್ವಭಾವಿತ ಗೀತೆ ಹಡಗರ ನಟ ವತ್ಸಮಗೀತನು ಸರಳ ಗೀ ಗಾಯನ ಶಿಲ್ಪಿ ನೆಲ್ಸನ್ ಸಮರತುಂಗ ಒಬ್ಬಟ ಏವಕೆ ಮತಕರಣ ಸಂವರ್ಧನ ಲೊತರೈ ಮಂಡಳಿ ಅನುಗ್ರಹಕ ದಾಯಕತ್ವ ತಮೈ ಅಪಿ ಒಬ್ಬಟ ಸ್ವಭಾವಿತ ಗೀತೆ ತಿರಣ ಕರಾನೆ ಒಬ್ಬ ದಾಂದವ ಕೋಟಿ ಗಣಂ ಹೀಡವರಟ ಪುಂಚಿ ಮೊದಲಕಿನ್ ಒಬೇ ಹೀನ ಜಯಗ್ರಹಣೆ ಕರಗನ್ನಟ ಅವಶ್ಯಕನ ಬಹೋ ದೇವ ಸಂವರ್ಧನ ಲೊತರೈ ಮಂಡಳಿ ಒಬ್ಬಟ ಅರಗಿನವಿಲ್ಲ ತೀರು ಎಡ ಸ ಕೋಟಿ ಗಣಂ ಹೀಡವರಟ ಪ್ಯಾಪದೆನ್ನ ಸಂವರ್ಧನ ಲೊತರೈ ಮಂಡಳಿ ಒಬ್ಬ ಲಂಗಿನ್ ಇನ್ನ ವಗೇಮ ಹೆಟ ಪರಪುರ ವಿಣಿಯನ್ ಸ್ವಭಾವಿತ ಗೀತೆಟ ಸಂವರ್ಧನ ಲೊತರೈ ಮಂಡಳಿ ಅಪಿತ್ತೆಕ್ಕ ಜಾತಿಕ ಗೋಣಿತ್ರಿಯತ್ತೆಕ್ಕ ಇನ್ನ ಕೆಲ ಮತಕರನ್ನ ಓಣೆ ಕರಮಿನ್ ಅಭಯ ಜೀವಿತ ಸಾಧಕರನ ತಮೈ ಅದ ಸ್ವಭಾವಿತ ಗೀತೆ ತುಲಗಿ ಗಾಯನ್ ಹೀನೆ ಆಗ್ತಿಯಾಗನ ಈ ಹೀನೆ ಸಫಲಕರ ಗಾನ ಬಹುದಿನ ಕಪಿತಕ್ಕೆ ಇನ್ನು ಅಭಿಮೀಲಂಗಟ ಆರಾಧನಾ ಕರಾನೆ ಸರಳಗಿ ಗಾಯನ ಶಿಲ್ಪಿ ಸುತ್ತುಸಿರ ಮೆಲವಿತಾಂತ್ರಿ ಹೊಬದು ಮಾಟಾಯ್ ಸ್ವಭಾವಿತ ಗೀತೆ ರಸ ಗಾನ್ವನ್ನು ಮೇ ವೇದಿಕಾವಟ ಪೆಮಿನೇನ ಲೆಸ ಹೊದಾಯ್ ಐಬೋನ್ ಸುಬದಹವಲ ಪ್ರಾರ್ಥನಾ ಕರ ಹೊಬದು ಮಾಟ ಐಬೋನ್ ಉಪಸಮಟ ದೆನ್ ಒಬ್ಬತುಮಾವ ದಾಕಿದ್ದಿ ನೀತಿ ವೃತ್ತಿಯೇ ನೀತಿಜ್ಞೆಕ್ ವಿಧೇಟ ಅಪಿಟ ಮುನಗೇನ ಮಾಧ್ಯಕ್ಷೆ ಶ್ರೀ ಯಂ ಆಯತನೇಕ ಪ್ರಧಾನ ನಿಲಯ ಕೊಬೋವಲ ದೆನ್ ಮೇ ವನ ವಿಟ ಮೇ ದವಸಲ ಮುನಾದ ಕರಾನೆ ಮೇ ದವಸಲ ನೆವತತ್ ಮಗೇ ನೀತಿ ವೆಡಕಟ ಯುತುಲ ತಮೈ ಇದಿಲ ತಿಯೆನ್ನೆ ಮೇ ಏ ಅತರಿದಿ ಮೇ ವಗೇ ಅವಸ್ಥಾ ವಲಟ ಸಹಭಾಗಿ ವೆನೋ ಓ ದೆನ್ ಒಬ್ಬತುಮಾತ್ ಎಕ್ಕ ಕಥಾ ಬಹಾಕರದ್ದಿ ಗೀತೆಯಟ ಬಹುಮ ಆದರಣೀಯ ಚರಿತೆಯಾಕ ಗೀತೆಯತ್ತೆ ಜೀವಿತೆ ಮಹಿತಾನೆ ಒಬ್ಬ ವೃತ್ತಿಯ ಪಾರ್ಶ್ವಯಾದ ಗೆನೆ ಅನಾಖ್ಯನೇಕ್ ವಿಧಿಯಟ ದೆನ್ ಅಪಿ ಸಾಮಾನ್ಯಂಗ್ ದೆನ್ ರಾಯಲ್ಟಿ ಕೇನ ಕಥ ಅಂದರೇ ತೇನವಾನೆ ದೆನ್ ಸಾಮಾನ್ಯಂಗ್ ಮೇ ನೀತಿಮಯ ಪಾರ್ಶ್ವೇ ಕೊಯ್ಯ ಆಕಾರ ಇಂದ ದೆನ್ ಯಮ್ಮಾಕಾರೇಕ ಮೇ ಕಚ್ಚುಭಾಗ ಐತಿಯ ಪಿಲಿಬಂದು ತತ್ವ ತಿಯನ್ನೆ ಮೀಟ ಕಲಿನ್ ತಿಬಿಚ್ಚ ತತ್ವಟ ವಡ ಇದ ನೀತಿಮಯ ಸುರಕ್ಷಿತ ಭಾವ್ಯಾಕ್ ದನ್ ಲಭಿಲತಿ ಮುಖದ ಮೇಕ ದಂ ಹುಂಗಕ್ ಶಿಲ್ಪೀನ್ ಸಹ ಕಲಾಕಾರುವನ್ ದನುವಾದ ಏಕೆಂದ್ರೆ ಮೇಕ ಸಂಗೀತೆಟ ಪವನ ನೆವೇ ಲೇಖನ ಕಲಾವಟ ಆದಿ ಸೀಲುಮ ಶೇಷ್ರವಟ ಬಲಪಾನ ಮುಖದ ನವ ನೀತಿ ಸದಿಲತಿನ ಅಲುತ್ ನಡುತೀಂದು ಹಿಂದ ಇದು ಏಕನಿ ಸಹ ಮಾಹಿತನ ಮೇ ದೆನ್ ಪ್ರವಣತಾ ವ್ಯಾಪ್ತಿನ ಗುಡ ಪರಸಾಂಗಿನೋ ಮೇ ಅವಾಗೆ ವೆಡ ಕರಾನೆ ಅನ್ಕೊಟ ಮೇ ಇಸರ್ನಾಂಗ್ ಹೇಮ ಹೇಮ ಕಿತಿಯ ಪಾಲನೆ ತಿಬ್ಬಿನ ನಮ್ಮ ದೇವೇ ಹೊಂದ ಪಾಠ ಇಗಣಗತ್ತ ಅಧಿಕರಣ ವಲದಿ ಎಮನಿಸ ಯಂ ಪಾಲನೆ ತೀನವೋ ಪಿಯನೋ ಏ ಪರಿಸ್ಸಮ ಏ ಪಾಲನೆ ಎಸ್ ಎಲ್ಲ ತೆಕ್ಕಮ ಜಾತಿಕ ಗೋಣ ದಿರೇನಾಂ ಹರಿಯಾಕಾರ ವಿದಿನ ಮೇಸಿ ಎಲ್ಲ ಮರಗಿನ ಅನವ ಎನಿಸ ಅಪಿ ಬಹುಮ ಸತುಟಿ ನೇ ಪಿಲಿವದೋ ಮತಾಕರಣ ಟೋಣಿ ಗೀತೆಕ ತಿಯನ ಗೀತ ಮೇ ಐತಿಯ ಸುರಕ್ಷಿತ ಭಾವೆ ಮೇ ಹಮ್ಮದಯಾಗ್ಮ ಪರಿಸ್ಸಮ ಕರ್ಕೆಟ ಇದರೇಡು ಸ್ವಭಾವಿತ ಗೀತೆ ಅರಗಿನ ಅನಕೊಟ ಅದ ಸ್ವಭಾವಿತ ಗೀತೆ ದೆಬ್ಬತುಮನ್ ತೋರಾಗಿನ ತಿಯನ ಗೀತೆ ಪಾತ್ರ ಅಪಿ ಯಮ ವೇಣು ಮೇ ಗೀತೆ ಗೆನ ಕಥಾ ಕರ್ನ ಕೂಡ ಪ್ರವೀಣ ಗಾಯನ ಶಿಲ್ಪಿ ಮವಿನ್ ಪಿರೇಡ ಮಹಾತ್ಮ ಗಾಯನ ಕರ್ನ ಗೀತೆ ಆಗ ತೋರಗಿನ ದೇನು ವಿಶೇಷ ಹೇತು ಆಗ್ತಿಬ್ಬದು ಮೇಕೆ ತೋರಗಾನ ಓ ಎತ್ತ ವರ್ಷ ಮದೇ ಮಮ ಮೇ ಪಾಸಲ್ಯಾನ ಕಾಲಿಂದಲ ದಿಗಟಮೇ ನೋಯ್ಕು ತವಸ್ಥಾಲು ಗಾಯನ ಕಿರೀಮ್ ಕರ ಗುಡಕ್ಕೆಲ್ಲ ನನ್ನವ ರಂಗಾಲೆ ಮಗೇ ಪಾಸಲಿ ತಿಬಿಚ್ಚ ಮೇ ಮೇ ರಂಗಾಲ ಇದು ಎಹಿದಿ ಮಮ್ಮ ಮಠ ಮದಕ ಮಂಗ್ ಇಸಲ್ಲಾಮ ಮೇ ಮವಿನ್ ಪೇರ ಮಹಾತ್ಮಗೆ ಗೀತೆ ತಮೈ ಗಾಯನ ಕರೆ ಮೇ ಮೇ ಸಂಗೀತ ಕಂಡಾಯ ಮಕ್ಕೆ ಇದು ಮೇ ಕೊಡ ಕಾಲಿಸ ಮೇ ಅಂದಲ್ಲ ಈ ಕಾಲೆ ಕರ್ಬುದೇ ನಮ್ಮ ತೀಟ ವಾಸಿ ಮಮ್ಮಿದಿ ಸಂಗೀತ ಈಗಿನ ಕಂಡ ಪೆಲುಂಬುನ ಅಮರದೇವಸ ಎಲ್ಲ ಗಟ್ಟಿಗೆ ಜೊತೆ ಮ ನಿಮಲ್ ಮೆಂಡಿಸ್ ಮಹಾತ್ಮತ್ತೆಕ ಅವ್ರದ್ದು ದಾಹತಕ್ ಎತ್ತೆರೆ ಸಹ ಮೆತ್ತೆರ ದಿಕೇಮ ಎತುಮತ್ತೆಕ ಎತುಮಗೆ ಅವಸಾನಿ ದಕ್ಕ ಮಂಗ್ ಎತುಮತ್ತೆಕ ಹೀಟಿಯ ನಡುವಕ್ ಫೈಲ್ ಕರಾನೆ ಅಂತ ಪ್ರಶ್ನೆ ಕಹಾನ ಬಲ ಮುಗದ ಪ್ರಶ್ನೆ ಪ್ರಶ್ನೆ ದೇಹ ಬಲಲ ಇಟ ಪಾಸೆ ಫೈಲ್ ಕರಾನ ನೆದ್ದ ಕೆಲ ಕ್ಯಾನಲ್ ತಿರನೆ ಅದ ಮೇ ಮೇ ಏಕಾಯಿ ಮಂಗ್ ಉತ್ತರ ದೇ ಹೌದು ಮೇ ಬಾಂದುರಾಮಲ ಸಮೀಪತ್ವ
නෑ ඉතින් මෙහෙමයි ඉතින් ඕක ජීවිතය කියන්නේ ඉතින් හැමදාම එක එක જાතියේ දේවල් හම්බ වෙනවා නේ ඉතින් බාඳුරාමල් හම්බ වෙනවා වෙන වෙනමල් හම්බ වෙනවා ඉතින් ඕක මේ මේ ඕක හැමෝටම සිද්ධ වෙන දේ සිද්ධ වෙන දේ ඒ පොදු ධර්මතාවය සදාතන ධර්මතාවයත් එක්ක අපි එසේනම් ජීවිතේ තවත් ඉමක් හොයාගෙන යන ඒ ගායන ශිල්පියා තුසිර මැලවේ තන්ත්‍රි මහතාට ආරාධනා කරමු KDK ධර්මවර්ධන ලියෝ ගීතේ පුණ්‍යසිරි මහවත්තගේ සංගීතයේ මුසුව එදා ගැයුම මර්වින් පෙරේරා ගායන ශිල්පියා අද ස්වභාවිත ගීතේ හැඩ කරමින් ගයන්නට සරලගී ගායන ශිල්පී තුසිර මැලවිතන්ත්‍රි මහතාට ආරාධනය. අපුරු මල ඔබ තමයි ආදරේ රන් බිඟුන් නැසු පාඳුරා මල පයිලන්නේ ආදරේ රන් බිඟුන් නැසු අපුරු මල ඔබ තමයි ලන්නේ ගලන ගඟුලක් ලෙසින්දුටු ඔබයි මිරිඟුව මුවන් නැසු ගලන ගඟුලක් ලෙසින්දුටු ඔබයි මිරිඟුව මුවන් නැසු රස ඇති කර පණක් නැසු ඔබයි තනි බිඳ විසක් නැසු ආදරේ රන් බිඟුන් නැසු පාඳුරා මල පයිලන්නේ ආදරේ රන් බිඟුන් නැසු අපුරු මල ඔබ තමයි කල මිලා හැමු සුලඟ ඔබ වෙයි පහන්නිමු ඍතු ලෙස කල මිලා හැමු සුලඟ ඔබ වෙයි පහන්නිමු ලෙවන් කීවත් ලබේසේ සුකුන් සඳ ඔබ තමයි ආදරේ රන් බිඟුන් නැසු පාඳුරා මල වයිලන්නේ ආදරේ රන් බිඟුන් නැසු අපුරු මල ඔබ තමයි ලන්නේ ආදරේ රන් බිඟුන් නැසු පාඳුරා මල වයිලන්නේ ආදරේ රන් බිඟුන් නැසු අපුරු මල ඔබ තමයි ලන්නේ සුපි සරලගී ගායන ශිල්පී තුසිර මැලවේ තන්ත්‍රි මහතාට සංගීත ක්ෂේත්‍රයේ තවත් බොහෝ දුර යන්නට ශක්තිය ධෛර්ය වාසනාව මෙහිවෙන්න අපි ප්‍රාර්ථනා කරනවා. ඒ ශක්තිය ධෛර්ය වාසනාව එක්ක මතක් කරනකොට ඔබට වාසනාව අරගෙන එන සංවර්ධන ලොතරැයි මණ්ඩලයෙන් අමතක කළොත් ඒක හරි අඩුවක්. පායන හිරුමින් විශ්වාස ශනිදා සතියේ දින හතේම කෝටිපතියන් බිහි කරයි. ශනිදා සංවර්ධන ලොතරැයි මණ්ඩලයෙන් හෙට පරපුර වෙනුවෙන් සුභාවිත ගීතය අරගෙන යන සුභාවිත ගීතේ නොනැසී පවත්වාගෙන යන වගේම ඔබට හරවත් දේ තිරණ කරන්න ජාතික ගුවන්විදුලි ඔබත් එක්ක ඉන්නවා කියලා මතක් කරන්නේ බොහොම ආදරෙන්. ඒ ආදරණීය මොහොත ගැන මතක් කරන ගමන්ම අපි ආරාධනා කරමු මේළඟ සුභාවිත ගීතරුවට අපත් සමග සම්බන්ධ වෙන්නට කියලා මේ සරලගේ ගායන ශිල්පිනී නිවාශී ගයනි. ආයුබෝවන් සුබදාවල. ආයුබෝවන් සුබදාවල. නිවාශී ඔබ පිළිබඳව පුංචි විස්තරයක් කරන්නකෝ. කොහෙන්ද ආවේ?
මම හොරණ ඉඳන් ආවේ. දැන්ට සෞන්දර්ය කලා විශ්වවිද්‍යාලයේ අධ්‍යාපනය හදාරමින් ඉන්නේ. හොරණ ඉඳන් ආව නම් කොහෙද පාසල? හොරණ තක්ෂිලා මධ්‍ය විද්‍යාලයේ. මොනවද දැන් මේ දවස්වල සාමාන්‍ය විදිහට සෞන්දර්ය කලා විශ්වවිද්‍යාලයේ සංගීතය පිළිබඳව හදාරීම්ද කරන්නේ? ඔව් මේ දවස්වල ඒ තමයි. පෙරදිග සංගීතයේද මොනවද අපිට විශේෂපතේ කියන්නකෝ? උත්තර ಭಾರತೀಯ සංගීතය. උත්තර ಭಾರತೀಯ රාගධාරී සංගීතයේ ඇසුර හැසිරෙන කෙනෙක් විදිහට දැන් සංගීත ක්ෂේත්‍රයේ ඉදිරි බලාපොරොත්තු මොනවද? ඉදිරිදීන් හොඳ වැඩක් කරන්න ඉතින් බලාපොරොත්තු වෙලා ඉන්නවා. ජාතික ගුවන් විදුලිය යෞවනත්වයේ සිටින කෙනෙක් විදිහට ජාතික ගුවන් විදුලිය මේ ස්වභාවිත ගීත වැඩසටහන හඳුන්වා දීම හරහා ඔබ වැනි අනාගතයේ හොඳ වැඩක් කරන්න ඉන්න ශිල්ප ශිල්පීන්ට මොන වගේ අනුබලයක් ලැබෙන්නේ කියලා ඔබ හිතන්නේ? ඒ කියන්නේ මේ දැන් ස්වභාවිත ගීතේ හරහා හොඳ ගායිකාවෝ ඉදිරියට මෙහි වෙන්න තියෙනවා. ඉතින් ඒකට මේ ස්වභාවිත ගීතේ ලොකු අත්දැකීමක් ලබා දෙනවා කියලා මම හිතනවා. හොඳයි, ඔබ පිළිබඳවත් බලාපොරොත්තුවක් තියාගෙන සුබ සිහින දකින්න ඔබත් ජාතික ගුවන් විදුලියත් එක්ක එකතු වෙලා බොහෝ දුර ගමනක් යාවි කියන බලාපොරොත්තුවත් එක්කම අද මේ තෝරාගත්ත ගීතය පැත්තට යමු. දැන් මේ ගායන ශිල්පිනි මායා දමයන්ති මහත්මිය කියලා කියන්නේ බොහෝම ලස්සන හඬක් තියෙන, අපිට අර හඬක් එක්ක ජීවිතේ මතක් කරගන්න පුළුවන් චරිතයක් විදිහට ඒව හඳුන්වා දෙන්න පුළුවන්. මේ ගීතය තෝරා ගැනීම පිළිබඳව මොකද හිතෙන්නේ? ඔබ මේ තරම්ම කැමතිද මේ ගීතයට? සින්දුරි කැමති, විශේෂම හේතුවක් නැහැ ඉතින්. හරි, එහෙමනම් මේ විශේෂ හේතුවක් නැති වුණාට තෝරගත්ත ගීතයත් එක්ක අපි එහෙමනම් ඇයට ආරාධනා කරමු. අජන්තා රණසිංහ මහත්මා අතින් ලියවුණු ගීතය අන සොයිසාගේ සංගීතයේ මුසුව එදා ගැයුම ප්‍රවීණ ගායන ශිල්පිනී මායා දමයන්ති පෙරේරා. අද ආරාධනය සරණගේ ගායන ශිල්පිනී නිමාෂී ගයනී.
පියාපත් ලද විගස ඒ ගී අහස පුරා ඔබට ඉගිලෙන්නට අපි ශක්තිය ධෛර්ය වාසනාව ප්‍රාර්ථනා කරමින් ස්තුතිවන්ත වෙනවා. අද ස්වභාවිත ගීතය හැඩ කරන්න එකතුණු සරල ගී ගායන ශිල්පිනී නිමාශී ගායනී ඔබට. ඒ සුන්දර හැඩේ, ඒ සුන්දර රහස, ඒ හැම දෙයක්ම ස්වභාවිත ගීතය තුළින් ඔබට එකතු කරන්නට අපිට අනුග්‍රහක දායකත්වය ලබා දෙන්නේ සංවර්ධන ලොතරැයි මණ්ඩලය. වායන හිරුමෙන් විශ්වාස ශනිදා සතියේ දින හතේම කෝටිපතියන් බිහි කරයි. ශනිදා සංවර්ධන ලොතරැයි මණ්ඩලයෙන්. හොඳයි, සඳුදා ස්වභාවිත ගීතයේ තවත් ගායන ශිල්පිනියකට අවස්ථාව ලබා දෙන්න සූදානම් වෙන්නේ. අද ස්වභාවිත ගීතයේ අවසන් ගැයුමට අපේට හසර වෙන් කරන්නේ මේ සරලගේ ගායන ශිල්පිනී හසිනි එමාලි මල්ලිකා රත්න. අයිබෝන් හසිනි, බය වෙලාද? ටිකක් තැතිගැන්මෙන් වගේ දින්න. එහෙම නෑනේ, මූණෙන් නිකන් ඒ වගේ ලක්ෂණයක් දැක්ක. ඉතින් හසිනි, වාගෙන තොරතුරු ටිකක් අපිට කියන්නකෝ. මම කොට්ටාවේ ඉන්නේ. මම දැනට පෞද්ගලික විශ්වවිද්‍යාලයක උසස් අධ්‍යාපනය හදාරනවා. හොඳයි, පෞද්ගලික විශ්වවිද්‍යාලයක උසස් අධ්‍යාපනය හදාරනකොට අපිට විශේෂේත්‍රය කියන්න කැමතිද? කොහොමද? සංගීතය. සංගීතයමයි. හරි, එහෙනම් ඉතින් ගැටලුවක් නැහැ නේද? ඔව්. දැන් මීට පෙර ඔබ මෙවැනි වේදිකාවල, ඒ කියන්නේ ජාතික ගුවන්විදුලියේ හෝ ඒවා කුමන හෝ අවස්ථාවක ජාතික ගුවන්විදුලියට ඇවිල්ලා තියෙනවද මීට පෙර? ඔව්. ස්වභාවිත ගීතෙම ගී ගායලා තියෙනවා. එහෙනම් අත්දැකීම් තියෙනවා. දැන් මේ වන විට මේ සංගීත ක්ෂේත්‍රයේ නැව නැඹුරුවක් එක්ක බොහෝ ආධුනික ගායක ගායිකාවන් ප්‍රවීණයන් බවට පත්වෙමින් විවිධ නිර්මාණ හරහා ඉදිරියට එනවා. ඔබ ඔබේ ස්ථාවරත්වය ගොඩනගා ගනිමින් අනාගතය තුළ ගායිකාවක් විදිහට ඉදිරියට යන කොයි ආකාරයෙන්ද බලාපොරොත්තුවක් තියෙන්නේ? ලොකු බලාපොරොත්තුවක් තියෙනවා. ඉදිරියේදී මගේම ගීතයක් නිර්මාණය කරන්න මම බලාපොරොත්තු වෙනවා. හොඳයි, එහෙනම් ඒ බලාපොරොත්තු එහෙමම ඉෂ්ට වෙන්න කියලා අපි ප්‍රාර්ථනා කරනවා. ඒ වගේම තමයි දැන් මේ මල්ලි බුලත්සිංහල මහත්මිය කියලා කියන්නේ අපේ අවාසනාවට ඇය අපිව හැරගියාට ඇයගේ ගීත ගොන්න තුළ ඒ හඬ, ඒ රිද්මය, ඒ අපේ මතක ඇතුළේ, අපේ හිත ඇතුළේ සටහන් කරලා ගිය මතකයන් තවමත් තියෙනවා කියලා මතක් කරන්නට ඕනේ. ඇයගේ ගීතයක් ඔබ තෝරගෙන තියෙන්නේ, මේ ගීතයට පෞද්ගලික වාශා කරනවද? කොහොමද මේ තෝරා ගැනීම? ඔව්, මම මාලනී බුලත්සිංහල මහත්මියගේ ගීතවලට ගොඩක් ආසයි. ඒ නිසා තමයි මම එහෙමනම් ස්වභාවිත ගීතය හැඩ කරන්න ඇයට අපි ආරාධනා කරනවා. මහාචාර්ය සුනිල් ආරේරත් මහතා ලියුමේ ගීතේ, එච්.එම්. ජයවර්ධන සංගීතවේදයාගේ සංගීතයේ මුසුව, ලයෙහි රිදුමක් තබා ශ්‍රී ලාංකේය සංගීත ක්ෂේත්‍රයෙන් නික්ම ගිය ප්‍රවීණ ගායන ශිල්පිනී මාලනී බුලත්සිංහල මාත්මියයි යදා ගැයුවේ. අද අපි ආරාධනා කරනවා සඳුදා ස්වභාවිත ගීතේ සරලගේ ගායන ශිල්පිනී හසිනි එමාලි මල්ලිකා රත්නට. Thank you.
දැනෙන්නේ තමන් ළඟින් ඉන්නවට වඩා ටිකක් ඈතට යනකොට තමයි ආදරේ බරපතලකම බර දැනෙන්නේ. ඒ නිසා ඒ බර බරසාර විදිහට ගෑයු ස්වභාව ගීතේ ස්වභාවිත ගීතේ හැඩකල සරල ගී ගායන ශිල්පිනී හසිනි එමාලි මල්ලිකාරත්න ඔබට ස්තුති. බොහෝ දිගු ගමන් යන්න සංගීත ක්ෂේත්‍රයේ ශක්තිය ධෛර්ය වාසනාව මෙහිමි වේවා. ඒ ගමන ගැන මතක් කරනකොට සංවර්ධන ලොතරැයි මණ්ඩලය පිළිබඳව අපි ආයෙමත් මතක් කරන්න ඕන. ආයන හිරුමෙන් විශ්වාස ශනිදා සතියේ දින හතේම කෝටිපතියන් බිහි කරයි. ශනිදා සංවර්ධන ලොතරැයි මණ්ඩලයෙන් ආයන හිරුමෙන් විශ්වාස ශනිදා සතියේ දින හතේම කෝටිපතියන් බිහි කරයි. ශනිදා සංවර්ධන ලොතරැයි මණ්ඩලයෙන් හොඳයි කෝටිකනම් සිහිනවලට හැමදාමත් ඔබ ළඟින් ඉන්න සංවර්ධන ලොතරැයි මණ්ඩලය පිළිබඳව විවිධ මතක් කරනකොට ස්වභාවිත ගීතෙන් අපිට සමු අරගෙන යන්නත් කාලය උදා වෙලා තියෙන්නේ. මෙවන් ලස්සන සප්තස්වරයන් මුසු කරන්නට අපිට අදත් දායකත්වය ලබා දුන්නා ඩබ්ලිව් ජේ උපාලි, දර්ශරත්නායක, අජිතලවත් තේගම, චරිත් මනුරත්න, දිරුෂ රවිදනාත්, නිහාල් පෙරේරා, සුදද්දිල් රුක්ෂ, ප්‍රසාද් සිල්වා, නෙල්සන් සමරතුංග සමග බන්දුරද සිල්වා, නරින්දු චතුරංග. අදත් ස්වභාවිත ගීතයේ සංගීතයේ මෙහෙවීම වාදක මණ්ඩල නියෝජනායක හසන්ත ජයලාල්, වාදක මණ්ඩල සම්බන්ධීකරණය වාදක මණ්ඩල නායක සිදත් සෝමසුන්දර, නාද සංකලනයේ තරිඳු දිසානායක සමග නදීරා මනම්පේරි, මැදිරි සහාය ප්‍රදීප් පුෂ්පකුමාර, අදත් විවිධ සහාය පසින්දු බොමිරිය, අධීක්ෂණය සහකාරාධ්‍යක්ෂක තුෂාරා ගීතදේවි බැද්දගේ, අධ්‍යක්ෂ සංගීත දිනේෂ් බෝගොඩ, සංගීතාංශය වෙනුවෙන් අදත් ස්වභාවිත ගීතයේ නිෂ්පාදනය දිල්කා විමර්ශනී හඳුවල, ස්වභාවිත ගීතය අද ඉදිරිපත් කළ මම අමිල ඉදිරිමාන්න, ඇය ජයනී විමල සූරිය. හමුවෙමු සුපුරුදු විදිහට ස්වභාවිත ගීතයේ මිහිර සමග හෙටත් සුපුරුදු වෙලාවට.